තිබෙන ඉඩම් ප්‍රමාණයෙන් 90%ක් පමණ තමන්ට අවශ්‍ය ආහාර භෝග වගා කරගත හැකි තත්වයකයි පවතින්නේ. ඒ නිසා එම ඉඩම් වලින් උපරිම ප්‍රයෝජනයගෙන රටේ කෘෂිකර්මාන්තයේ සංවර්ධනයට අප යොමු විය යුතුය. මේ සඳහා වැඩපිම් වල මෙන්ම පාසල් වලද අද දවසේ සාර්ථකව ගොවිපළවල් දැක ගැනීමට හැකි වෙනවා. හම්බන්තොට දිස්ත්‍රික්කයේ වීරකැටිය රාජපක්ෂ මධ්‍ය විද්‍යාලය මේ අතරින් කැපී පෙනෙනවා. කෘෂිකර්ම දෙපාර්තමේන්තුව වීරකැටිය රාජපක්ෂ මධ්‍ය විද්‍යාලය කෘෂි සම්පත් බහුකාර්ය විද්‍යාලයක් ලෙස නම් කරයින් අනතුරුව වීරකැටිය රාජපක්ෂ මධ්‍ය විද්‍යාලය තුල ගෙවත්තක් ආරම්භ කරලා ඒ තුලින් මේ සිසු පරපුරේ මගින් මේ ගමට කෘෂිකර්මයේ ඇති වැදගත්කමේ මේ පණිවිඩය ගෙන යන්නට වීරකැටිය රාජපක්ෂ මධ්‍ය විද්‍යාලයේ මේ වෙනුවට සමත් වෙලා තිබෙනවා. මේ බොරළු සහිත පස හොඳ කාර්මික පසක් මුහු කරලා අපේ ගමෙන් ලබා ගන්න ඒ කොළරු ටික කොම්පෝස්ට් බවට පත් කරලා ඒ තුලින් සාරවත් කරලා ඒ හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න විශේෂයෙන් වීරකැටිය කෘෂිකර්ම උපදේශිකා රේණුකා මහත්මිය ඒ වගේම විද්‍යාලයේ මේ අංශය භාරව කටයුතු කරන කුමුදුනි ගුරුතුමිය ඒ අයගේ නොබඳ දායකත්වයේ මැද්දේ තමයි මේ වීරකැටිය රාජපක්ෂ මධ්‍ය විද්‍යාලය ඔබට පේන මේ දර්ශනීය ගෙවත්ත මේ පළදායි අස්වැන්න ලබා ගන්නට අපට හැකි වෙලා තියෙනවා. මේ කෘෂිකර්මයේ වැදගත්කම අපි මේ ගමට රටට නගරයට ගෙනියන්නට තමයි අපි මේ තුලින් බලාපොරොත්තු වෙන්නේ. වීරකැටිය රාජපක්ෂ මධ්‍ය විද්‍යාලයේ තුලට ගිය අපට දැක ගන්න ලැබුණේ වගා කරන්න පුළුවන් සෑම බිම් අඟලකම පාහේ වගා කටයුතු කරලා තිබෙන අන්දමයි. කෘෂි විද්‍යා ආචාර්යතුමියගේ උපදේශවලට අනුව ළමුන් තවාන් පාලනයේදී මුලින්ම තවාන් ප්‍රතිකාර කරනවා. පාත්ති සකස් කරලා එම පාත්තිවලට ගොම පොහොර දමලා හොඳින් කලවම් කරනවා. ඉන් පස්සේ පාත්ති අඟල් 3ක් 4ක් ගැඹුරට තෙමින අන්දමට ජලය දමනවා. පාත්තිවලට තුනී පිදුරු තට්ටුවකුත් දමලා ඒ මත අඟල් 3ක් පමණ 10ය තට්ටුවක් දමලා ඒ මත නැවත තුනී පිදුරු තට්ටුවක් දමලා සුලං අතට විරුද්ධ අතට ගින්දර දමනවා. බඳුන් තවාන් සකස් කිරීම පිළිබඳවත් ළමුන්ට හොඳ දැනුමක් ලැබිලා තිබුණා. මෙම ගොවිපලේ භෝග වර්ග රාශියක් වගා කරලා තිබුණා. අපේ මේ ගෙවතු වගාවේ ප්‍රධාන අරමුණු කීපයක් තියෙනවා. එකක් තමයි අපි හැම අපි විශ්වාස කරනවා විද්‍යාලයක ඉගෙන ලබන හැම ළමයෙක්ම තමන්ට අවශ්‍ය ආහාර භෝගයක් වවා ගැනීම පරිචයන් ලබා ගත යුතුයි කියලා. අඩු ඉඩ ප්‍රමාණයක කොහොමද තමන්ට ප්‍රයෝජනවත් ගෙවත්තක් සාස්කරගන්න කියන තේමා තුන තමයි අපි මුල් කරගෙන තියෙන්නේ අපේ විද්‍යාව. ළමුන් කෘමිමර්ධනය සඳහා යොදාගන්නේ ඔවුන් විසින්ම සකස් කරගත්ත ස්වභාවික පරිබෝධනාශක. ගඳපාන, කහදියර, සුදුලූණු, දුම්කොළ නැටි මේ සඳහා උපයෝගී කරගෙන තිබෙනවා. කහදියර මිශ්‍රණය සකස් කරන විට අමු කහ අල කුඩු කරලා ගව මූත්‍රා සමග මිශ්‍ර කරලා 1:3 අනුපාතයට ජලය සමග මිශ්‍ර කරලා වගාවට යොදනවා. මේ මගින් කොළකන දලඹුවන් කරල් විදින පණුවන් මයිටාවන් පාලනය කරගන්න පුළුවන් කියලා ඔවුන් අප සමග පැවසුවා. මීට අමතරව කහ පොලිතීන් වල ග්‍රීස් තවරලා ශේෂ්ත්‍රයේ තනින් තන එල්ලා තිබෙන අන්දමත් අපට දැක ගන්නට ලැබුණා. මේ මගින් ඔවුන් කුඩිත්තන් මයිටාවන් පාලනය කරගෙන තිබෙනවා. ශේෂ්ත්‍රයේ තවත් තැනක වගා කුළුණක් සකස් කරලා තිබෙනවා. මේ පාසල් ගෙවත්ත සකස් කරන්නට අපිට බොහෝ සෙයින් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ සහාය වගේම අපේ ගුරු මෑණියන්ගේ උපදෙස් අවශ්‍ය වුණා. පාසල් ගෙවත්ත සඳහා අපි මේ භාවිතා කළේ නැහැ රසායනික ද්‍රව්‍ය. අපි භාවිතා කළේ ස්වභාවිකම දේවල් පමණයි. පාසල් ගෙවත්ත සාර්ථක කරගන්න දකුණු පළාත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුව විශාල කැපකිරීමක් කරලා තිබෙනවා. සැවැන්දරා සිටුවල තිබුණේ පාංශු සංරක්ෂණය සඳහායි. රාජපක්ෂ මධ්‍ය විද්‍යාලය වීරකැටිය පිළිබඳව සහ කෘෂිකාර්මික කටයුතු පිළිබඳව ඔබට දැනුමක් ලබා ගන්න පුළුවන් 19:20 දුරකථනයට කතා කිරීමෙන් ඔබ දන්නවා 19:20 දුරකථනයට කතා කිරීමෙන් ඔබට දුරකථන ගාස්තු රහිත ඔබගේ කෘෂිකාර්මික දැනුම ලබා ගැනීම හැකියාව තියෙනවා කියලා.